ඔව් ජීවිතය ඇති අපි. සින්දුවක්වත් කියමුද ශ්‍රී? ඔව් පැමිණි නෑ මචං. මොනවා සින්දුවක් කියන්න කියන්නේ? අපි රැප් එකක් කියමු. සිංහලෙන්? ඔව්. මං කිව්වොත් අහන්න පුළුවන් වේද? කියන් කියන්කෝ. බලපන්. යෝ එල් රෝමේ මාස්ටර් සී. යෝ ආවෙ නෑ. අම්මා කැප කළා මුළු සංසාරම මව් කුස පව්වෙදි හම්බුන පාසල දරුවෝ කවුරුත් විනෝදෙට ආසම නිවාඩු කාලෙ සෙල්ලම් කරා මාස අම්මා තාත්තා ගොඩක් මෙව්වලු you නෑ වැඩකට නැති උන් අපිට ප්‍රවීණ අමුතු චරිත ආ ප්‍රතිම ගීත හිත හදන්න කොහමද මේ හීන අපි මැව්වා බීලා දුම ගැව්වා අම්මා තාත්තගෙන් කඳුළ බිම ගැව්වා හොඳ ආපු මිනිස්සු ආප්ප බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇයි කටු ඇන්න ඇඬුනේ නෑ මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ චරිත කැප වුණා මැකුණේ නෑ මගේ අනාගතේ මට පෙනුනේ නෑ අම්මට තාත්තට හදන්න බැරි මව හදන්න හදනව ඉස්කෝල මිස් කාලයක් යද්දි දැනෙන එක දෙයක් කරපු කියපු හැම දෙයක් පිස්සු මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියන් මාර මිනිස්සු හිනා වෙවි අපි අම්මා අඬනකොට උන් කියන් අපි අම්මට පිස්සු ඉස්කෝල යාළුවෝ හිටිය මාව වට කරන් උදව් කරන්න නෑ මං තරම් මට එදි කරදර උන් ගියා මග අරන් හිටපු යාළු හිටිය අර මොනතරම් මගේ ප්‍රශ්න ළඟ උත්තර නෑ මගේ යාළුවන්ගෙන් හිත්වල නෑ මට කන්න නැතන් මං ඉල්ලලා නෑ මගේ ළඟ නම් පුච්චලා නෑ සෙල්ලම් කරන්න කාලයක් නෑ ඒ ගියොත් වැඩක් නෑ යාළුවෝ නෑ දැන් යාළුවෝ හම්බුණා වසවිස එක්කලා අන්දිය අද මට පාළුවක් නෑ ඇයි ඒ කටු ඇනුණ ඇඬුනේ නෑ මගේ යාළුවෝ නිසා මට දැනුනේ නෑ චරිත කැත වුණා මැකුණේ නෑ මගේ අනාගතේ මට දැනුනේ නෑ අම්මට තාත්තට හදන්න බැරි මව හදන්න හදනව ඉස්කෝල මිස්ලු කාලයක් යද්දි දැනෙන එක දෙයක් කරපු එමද ඉස්ලු මං පාරට බැස්සම ඕප දූප ටික අම්මට කියන්නේ මාර මිනිස්සු මං හිනා වෙවි අපි අම්මා අඬනකොට කියන්නේ උන්ගේ අම්මට පිස්සු කාලයක් හරස් වෙලා ජීවිතේ වෙනස් වෙලා අම්මා තාත්තා ගුරුවරු ජීවිතෙන් දුරස් ගෙදර ලොකු ගින්නක් හේතුව මං වෙලා දෙලොක් අතර අතර මං.